ඔයාගේ අත්දැකීම සහ පළපුරුද්ද මත ගෙදර ඉන්න ගමන් ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් මාසකට ලක්ෂ ගණන් හොයන්න පුළුවන් binary.com වීඩියෝ සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මම පළවෙනි වීඩියෝ එකෙන් කතා කරා මොකක්ද මේ binary.com කියන්නේ, ඒ වගේම මේකේ account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ වීඩියෝ 3කින් මම කතා කරා 180ක් විතර winning rate එකක් තියෙන method 3ක් ගැන. ඉතින් ඔයා කලින් වීඩියෝ 4 බලපු නැති කෙනෙක් නම් දැන් උඩ වැටෙන කාඩ් එකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඉන්න. ඒ වගේම මේ දවස්වල මගෙන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි කොහොමද binary.com වලට ඩිපොසිට් කරන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කෙලින්ම binary.com වලට මුදල් ඩිපොසිට් කරන සෙලර් කෙනෙක්. ඉතින් මෙයා 100%ක් රෙකමන්ඩ් කරන්න පුළුවන් සෙලර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් WhatsApp එකට මැසේජ් එකක් දාලා මෙයාව contact කරගෙන ඔයාගේ binary.com account එකට 100%ක් විශ්වාසවන්ත විදියට $10 ඉඳන් ඩිපොසිට් එකක් දාගන්න පුළුවන් මෙයා හරහා. ඉතින් ඔයාලට ඩිපොසිට් කරගන්න ක්‍රමයක් නැත්නම් මෙයාව contact කරගෙන මේ වැඩේට ඩිපොසිට් කරලා වැඩේ කරගෙන යන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ 180ක් විතර winning rate එකක් තියෙන අලුත්ම method එකක් ගැන. ඉතින් මේ method එක භාවිතා කරලා මම demo account එකේ වගේම මගේ real account එකේ trade කරලා පෙන්නනවා. ඒක නිසා වීඩියෝ එකේ කිසිම තැනක් skip කරන්නේ නැතුව අවසානයේ තෙක්ම බලන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ, අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මගේ binary.com account එකට මේ විදිහට log වෙනවා. ඉතින් අද මම account හදන්නේ කොහොමද කියලා දෙන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝ වලින් ඒවා කියලා දීලා තියෙන නිසා. ඉතින් දැන් මං ඉන්නේ මගේ virtual account එකේ. එහෙම නැත්නම් demo account එකේ. demo account එකේ ඔයාලට බලා ගන්න පුළුවන් $10000ක් අපිට ලැබිලා තියෙනවා බොරු සල්ලි වලින් මේක ඇති තරම් පුරුදු වෙන්න. ඉතින් මේ $10000 ඉවර වුණොත් අපිට ආපහු top up කරලා $10000ක් අරගෙන මේක පුරුදු වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි account එකට log වෙලා මුලින්ම කරන්න ඕන මේ method එකට අදාළ setting ටික හදා ගන්න ඕන. ඉතින් ඔයා මෙතනින් trade කරන්න market එකක් තෝරගන්න ඕන. ඉතින් මේ market එක තමයි Volatility Index CI කියන එක. ඉතින් මේ විදිහට මම Volatility Index CI කියන එක තෝරගන්නවා. ඉතින් මෙතන CIS එක කියලාත් ඇති, ඒක තෝරගන්න එපා. CI කියන එක විතරක් තෝරගන්න. ඉතින් මේ විදිහට market එක තෝරගත්තට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයා තෝරගනිපු market එක. ඊට මෙහා පැත්තෙන් ඔයා තෝරගන්න ඕන ඔයා trade කරන method එක. ඉතින් මේ trade කරන method එක තමයි over under කියන method එක. ඉතින් මේ method එක හරියට තෝරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයා තෝරගනිපු මාකට් එකට අදාළ chart එක සහ current market price එක. මේ current market price එක ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාට වෙනවා, රතු පාට වෙනවා. ඉතින් අපි trade එකට enter වෙන්න කලින් තව setting ටිකක් හදා ගන්න ඕන. ඉතින් මෙතන duration එකට 1 කියලා දාන්න. ඒ වගේම මෙහා පැත්තෙන් trick කියන එක තෝරගන්න. ඊට පස්සේ prediction එක අහනවා. prediction එක වෙන්නේ 8. ඉතින් මෙතන හරියට 8 කියලා තෝරගන්න. ඊට පහළ කොටුවෙන් ඔයා trade එකට දාන මුදල තමයි දාන්න ඕන. ඉතින් demo account එකේ පුරුදු වෙන නිසා $10 ගානේ දාගෙන යන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒව ඇත්ත සල්ලි නෙමෙයි. ඉතින් මම මෙතනට $10ක් කියලා දානවා. ඊට පස්සේ ඔයාලට මෙහා පැත්තෙන් බලා ගන්න පුළුවන් trade කරන්න method දෙකක් තියෙනවා. over සහ under කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් over කියන method එකෙන් trade එකක් දැම්මොත් 809ක විශාල profit එකක් ලැබෙනවා. ඉතින් මේ විදිහට විශාල profit එකක් ලැබෙනවා නම් එතන තියෙන logic එක තමයි අවදානම වැඩි. ඒක නිසා අපි මෙතන අවදානම වැඩි over කියන method එකට අතවත් තියන්නේ නැහැ. ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් under කියන method එක යටතේ 123.5ක profit එකක් තමයි ලැබෙන්නේ. ඉතින් එන්නේ එක භාවිතා කරලා තමයි අපි trade එකට enter වෙන්නේ. ඉතින් දැන් මම trade දෙක තුනක් දාලා පෙන්නන්නම්. ඊට පස්සේ මම මේකේ method එක ඔයාලට කියලා දීලා real account එකෙන් trade කරලා පෙන්නන්නම්. ඉතින් දැන් මම market එකේ හොඳ තැනක් එනකම් බලන් ඉන්නවා trade එකක් දාන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම trade එකක් මේ විදිහට purchase කරනවා under කියන option එකෙන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ trade එක win කරා $2.35ක profit එකක් මට ලැබුණා. ඉතින් දැන් මම market එකට $50ක් දාලා තව හොඳ වෙලාවක් එනකම් බලාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම $50ක් purchase කරනවා under කියන option එකෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක මම win කරා $11.35ක විශාල profit එකක් මට ලැබුණා. ඉතින් අපි තව $50ක trade එකක් දාලා මේ method එක මොකක්ද කියලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තවත් $50ක trade එකක් මම දාලා ඒකත් win කරා $11.35ක profit එකක් මට ලැබුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම trade 3ක් දැම්ම මේ trade 3ෙන් $30කට වඩා වැඩි ප්‍රමාණයක් දැනට profit කරා. ඉතින් දැන් හොඳට බලා ගන්න මේ method එක මොකක්ද කියලා.
ඉතින් ඔයාලට මේ page එකේ මෙතනින් බලා ගන්න පුළුවන් current market price එක සහ market එකට අදාළ chart එක. ඉතින් මේ current market price එක ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාට වෙනවා රතු පාට වෙනවා. ඒ වගේම දශම ස්ථානට මෙහා පැත්තෙන් numbers ටිකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ numbers වල අන්තිම number එක 6 වෙන්න ඕන. අන්තිම number එක 6 වෙලා මෙතන නිල් පාට වුණොත් අපිට පුළුවන් under කියන option එකෙන් trade එකකට enter වෙන්න. ඉතින් මේ method එකේ තියෙන සරලම කතාව තමයි මෙතන market price එක නිල් පාට වෙන්න ඕන, අන්තිම ඉලක්කම 6 වෙන්න ඕන. එතකොට අපිට පුළුවන් trade එකට enter වෙන්න. ඉතින් අපි මේ කියපු විදිහට trade එකක් දාන්න හොඳ වෙලාවක් එනකම් බලන් ඉමු. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් market price එක නිල් පාට වෙනවා, අන්තිම ඉලක්කම 6 වෙනවා. මම මේ විදිහට purchase කරනවා $50ක trade එකක් under කියන option එකෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් විනාඩියක්වත් ගියේ නෑ මම මේ trade එක profit කරා. $11.35ක profit එකක් මට ලැබුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම demo account එකේ $10000න් තමයි trade කරන්න පටන් ගත්තේ. මේ වෙනකොට $51ක ප්‍රමාණයක් මම profit කරලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ගේ තියෙන වැරදි මතයක් තමයි demo account එකේ කොච්චර පුරුදු වුණත් real account එකට ගියාම අපි පරදිනවා කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි ඉවසීම නැතිකම සහ මුදල් වලට තියෙන තණ්හාව. ඒ වගේම ඔයාගේ අත්දැකීම් මදිකම. ඒක නිසා ඔයාලා demo account එකේ ඇතිතරම් පුරුදු වෙන්න, demo account එකේ පුරුදු වෙනකොට හිතන්න මේක ඇත්තම සල්ලි තියෙන account එකක් කියලා. ඒ විදිහට ඔයා හරියට පුරුදු වෙලා මේ වැඩේ කරන් ගියොත් ඔයාට profit ගන්න පුළුවන්, නැත්නම් ඔයාව loss වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මම කියලා දෙන්න භාවිතා කරන real account එක මේ විදිහට open කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් real account එකේ නම් මේ වෙනකොට $1 ගාණක් තමයි තියෙන්නේ. මොකද මම මේකේ තියෙන ඔක්කොම සල්ලි ටික withdraw කරා මගේ Israel account එකට. ඒක නිසා දැන් balance එක $1 ගාණක් තමයි තියෙන්නේ. ඉතින් අපි මේ $1 ගාණෙන් trade කිහිපයක් දාලා බලමු අර කියපු method එකෙන්. ඉතින් දැන් මම අර කියපු setting ටික හදාගෙන හොඳ වෙලාවක් එනකන් $1ක් market එකට දාලා බලාගෙන ඉන්නවා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන market price එක නිල් පාට වෙනවා, අන්තිම ඉලක්කම 6 වෙනවා. ඊට පස්සේ මම under කියන option එකෙන් trade එකක් මේ විදිහට enter කරනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම මේ trade එක profit කරා $2.3ක ප්‍රමාණයක් මට profit එක විදිහට ලැබුණා. ඉතින් අපි තව trade දෙකක් විතර මේ විදිහට දාලා බලමු. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම තව $1ක trade එකක් දානවා මේ විදිහට. ඉතින් ඒකත් ඔයාට බලා ගන්න පුළුවන් මම win කරා $2.23ක profit එකක් ලැබුණා. ඉතින් අද මම කතා කරපු method එක 80ක් 85ක් විතර winning rate එකක් තියෙන method එකක්. ඉතින් මේ method එක හරියටම මම දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරපු higher lower කියන method එක වගේමයි. ඉතින් මේ method දෙකේම 80ක් 85ක winning rate එකක් තියෙන සුපිරි method දෙකක්. ඉතින් මම මේ විදිහට නොමිලේ කියා දුන්නට ගොඩක් course වල තමයි මේවා සල්ලි වලට කියා දෙන්නේ. ඒ වගේම මම binary.com වලට කිසිම referral කෙනෙක් join කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම profit කරනවා. මම real account එකෙන් profit කරන නිසා මට ඔයාලගේ referral income එකක් වැඩක් නැහැ. මම ඔයාලට මේව කියලා දෙන්නේ ඇත්තටම මේ කාලේ ගොඩක් දෙනෙක්ට සල්ලි ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් ඉගෙන ගත්තොත් ඔයාලට ටිකක් හරි ගොඩ යන්න පුළුවන් නිසා. හැබැයි එහෙමයි කියලා මේක ඔයාලගේ ජීවිතේම ගොඩ දා ගන්න පුළුවන් සූදුවක් විදියට කරගෙන යන්න එපා. එහෙම සල්ලි තණ්හාව නිසා සූදුවක් විදියට කරගෙන යන්න ගියොත් ටික කාලෙකින් ඔයාලා loss වෙන්න පුළුවන්. ඒක නිසා හෙමින් දවසකට trade 2-3 දාලා එහෙම කරගෙන ගිහිල්ලා ඔයාලගේ account එක $100 පන්න ගන්න. $100ක් පන්න ගත්තට පස්සේ මේකෙන් වැටෙන්න තියෙන සම්භාවිතාව අඩුයි. ඔයාලට ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. ඉතින් අද මම කියා දීපු method එක හොඳයිද? පහළ comment section එකේ අනිවාර්යෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලගේ comment තිබුණොත් විතරයි මම දාන්න trick trading method ඉස්සරහටත් මම අරගෙන එන්නේ. ඒක නිසා comment එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න, වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති නම් channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.